parlemen itu berapa parlemen itu katakanlah tapi parlemen itu kata mah wah parlemen itu katakan ya kita parlemen itu katakan ya kita hari deh wah parlemen itu katakan mamat mamat parlemen itu kata mamat hari deh mata kantau entar nikam kantau aku udah tahu galau na puluhan galau na kau sih galau na kau kali sama aneh galau na puluhan hari kali sama galau na hari galau na aku galau na hari kali sama ne manusia kita hari deh macam siapa kan tu me hari deh Kantawan, apit kantawan yang berjijikan tu mah, hari belling, kau dah, kau urut kata keran dikira ganoi, kata keran dikira ganna, kata keran dikira ganna, poli muda, muka kaki apit jogger tu mah keran ni, mana, dah apa balan dah, bagian ini kira balan ni hari dah, kahanda, mana, me. Gahanu. Mata kanta hinsanayak Sujit Pereira kiyana sajabe mantriwareya visin mata pahara deemakata lakkara me palleha library eke me palle me dawal me den pay ekamaharakata dekakata vithara kalin me pahara deemakata lakkuna mama Sujit Priya me Pereira kiyana me sajabe inna mantriwareyage meka gana mata parikshanayak garu kathanayakatumagen avashyai saha mama meke neethiyanukoolawarak piyawara gannawa me mantriwareyata viruddhawa me sajabe inna me mantriwarunta loku prashneyak tiyenawa kaanthawo ekka tamunge birindatat pahara dena minihek Sujit kiyanne e hinda etuma kiyanneth naha mokada sakkili kaalakanni wage minissu thamai mehema hasirenne me parliamentuwe mantriwareyakuta pahara denna puluwan nam Mona kantawa genada me sajabe inna me mantriwaru katha karanne kantawa kata meka athule kantha mantriwariyakota rajyanathiwariyak kata pahara denawa nam me parlimentuwa thula mona kathada me sajabe inna mantriwaru gana kiyala mata danagannona ona meka gana aniwaryenma parikshanayak pawaththanna ona garu kathanayakathuma mama illa sitinawa garu kathanayakathumagen eka karanna kiyala Eka gana mata me eka gana katha karanna umanakune me rate janathawa me rate kaanthawo lasti wenna mokada mama mekata viruddhawa parata bahinawa mewa karanna mama ida denne na me parliamentuwa thula nawata garu agamathuma kiyana barapatala karuna gana ma illa sitna parliamentuwa vinadi 10 ekata athitwala garu kathanayakathumata kaamare hamuwi karunu kiyanna awasthawa denna kiyala මේ කවදාවත් නොසිදුණු බරපතල තත්ත්වය I just request you to suspend sitting for 10 minutes. ඒ අනුව විනාඩි 10කට කල් තබනවා. කරු කිරියල මෙතුමා. උනේ අපි නැති වෙලාවේ ඩයනා ගමගේ මන්ත්‍රීතුමිය අපේ මන්ත්‍රීවරයෙකුට විරුද්ධව චෝදනා එල්ල කරලා තියෙනවා. අපි කතානායකතුමා හම්බුණා. ඔහුගේ චේම්බර් එකේ අපි ඔහුට පෙන්නුවා වීඩියෝ ටේප් එක. අපි කතානායකතුමාට කිව්වා මේ වීඩියෝ ටේප් එක බලලා කවුද පරිසවතට පාවිච්චි කරුවේ? කවුද හෑන්ඩ් බෑග් එකෙන් යැව්වේ කියලා. කතානායකතුමාටම නිරීක්ෂණය කරන්න කියලා. ඉතින් ඇත්ත වශයෙන්ම අපි ප්‍රතික්ෂේප කරනවා ඩයනගමගේ මන්ත්‍රීතුමිය ඉදිරිපත් කරපු චෝදනා. ඉතින් අපි ඉල්ලීමක් කරනවා අපි ඉල්ලීමක් කරනවා කතානායකතුමාට මේ අවශ්‍ය ටේප්ස් බලලා සාධාරණ තීරණයක් දෙන්න කියලා. අනිත් එක මේක පාර්ලිමේන්තුව ඇතුළු වෙච්ච සිද්ධියක්. හොඳයි. කතානායකතුමාගේ තීරණය තමයි අවසාන තීරණය. පාර්ලිමේන්තුවේ පිට විවිධ ආයතන සම්බන්ධ කරගන්න එක අවශ්‍ය නැහැ. මම ඉල්ලීමක් කරනවා සුජිත් සංජේපේරා මැතිතුමාට වචන කීපයක් කතා කරන්න අවස්ථාව දෙන්න කියලා. සුජිත් සංජේපේරා මැතිතුමා මම නැති වෙලා තමයි මෙතුමිය ප්‍රකාශයක් කරලා තියෙන්නේ මම මේ මෙතුමියට පහර දුන්නයි කියලා. එහෙම කිසිම දෙයක් සිද්ධු වුණේ නැහැ. ඇත්ත වශයෙන්ම අපි පාර්ලිමේන්තුවේ බිම්හල්ට යනකොට එතුමිය මං හිතන්නේ ඉතාමත් අසභ්‍ය වචන වලින්
මේ අපේ පාර්ලිමේන්තු මන්ත්‍රී රෝහණ බණ්ඩාරමැතිතුමාත් එක්ක මේ විවාදයක් ඇති කරගෙන තිබුණා. ඉතින් ඒ අවස්ථාවනුකූලව මම කිව්වා මන්ත්‍රීතුමිය කරුණාකරලා මේ වගේ දේවල් කරන්න එපා එතුමිට යන්නේ කියලා. නමුත් එතුමිය ඒක ඇහුවේ නැහැ. එතුමිය ඊට පස්සේ මට පහර දෙන්න උත්සාහ දැරුවා. ඒ අවස්ථාවේදී මම පහර දෙමින් වලක්වීම විතරයි කරන්න කටයුතු කෙරුවේ. ඔබතුමන්ලා මම හිතන්නේ පරීක්ෂණයක් කරනවා නම් එහෙම නැත්නම් මේ සම්බන්ධව තියෙන CCTV දර්ශන අරගත්තා නම් මම හිතන්නේ සැබෑ තත්ත්වය අවබෝධ කරගන්න පුළුවන් කොයි ආකාරයකින් මන්ත්‍රීතුමිය හැසිරුණේ කියලා. හොඳයි මන්ත්‍රී. ඉතින් මේක සම්බන්ධව කියන්න අවශ්‍යතාවයක් නැහැ. පාර්ලිමේන්තුවේ එතුමිය හැසිරෙන ආකාරය ගැන මම හිතන්නේ මුළු සමාජයම මුළු ලෝකෙම දන්නවා. ඒ නිසා මම ඉල්ලා හිටිනවා ඔබතුමිය වගේ මේ සම්බන්ධව අපක්ෂපාතී පරීක්ෂණයක් කරන්න කටයුතු කරන්නයි කියලා. හොඳයි. දැනට කරු මන්ත්‍රීතුමියත් ඒ රෝහණ බණ්ඩාරමැතිතුමා. කරු නියෝජ්‍ය කතානායකතුමනි පාර්ලිමේන්තුව තුල අපි යම් කිසි කාරණාවක් සම්බන්ධව කතා කරපුවාම ඒක සභා ගැරුඹෙන් එළියට ගෙනියන්න තරම් මොන විදිහට හැසිරෙන්නේ කියලා. අපි බොහොම පාඩුවේ ලිෆ්ට් එක දක්වා එන බැන බැන ඉන්නවා මම දැක්කා. මේ අපේ පියල් ඇමතුමත් එක්ක මම ගණන් ගන්න නැතුව ලිෆ්ට් එක ගාවට ආවා. ඊට පස්සේ එයා හිතුවා මම මේ බයට ලිෆ්ට් එක ගාවට එනවා කියලා හිතාගෙන මෙයා පිටිපස්සෙන් ෆලෝ කරගෙන මයි ගාව සම්පූර්ණ වීඩියෝ එක තියෙනවා. කතා කරන විදිහයි මයි කලිසම ගලවනවායි මට තව මේ කියන්න බැරි වචන ගණනාවක් කිය කියා අපිට කතා මේ කාන්තා හිංසනය ගැන කතා කරනොත් මේ කාන්තාවන්ගෙන් පුරුෂ අයිතීන් ආරක්ෂා කරගන්න ක්‍රමවේදයක් කතා කරන්න. නැත්තම් මේ අපිට මේ සිද්ධ වෙනවා මේ ඇවිල්ලා ගහලා මෙවත් අනික් කනත් අල්ලන තත්ත්වෙට පත් වෙන්න මේ කලිසම් ගලවන්න කන පලන්න අතපය කඩන්න එළියෙන් බලාගමු කියලා කියන්නේ මේ පාර්ලිමේන්තුවේ ඇතුලේ ප්‍රශ්නයක් පාර්ලිමේන්තු සභාගර්භය විතරක් නෙමෙයි එළියටත් අරගෙන ගිහිල්ලා තව මේ මේ ලංකාවේ හැමතැනදීම මේ ප්‍රශ්න අපිට ගහ බැන ගන්න මේ මෙත් එක්ක එහෙම අවශ්‍යතාවයක් නැහැ කාන්තාවක් ඉදිරියට. ඒ නිසා කාන්තාවන්ට මේ අවස්ථාව දීලා අවශ්‍ය කාන්තාව විදිහට පුරුෂයන්ගේ ආධිපත්‍යයත් අපේ පුරුෂ අයිතිවාසිකම් පුරුෂ විදිහට අපිටත් ආරක්ෂා වෙන්න ඕන නිසා මන්ත්‍රීවරයෙක් විදිහට අපි සභාගමේ එතුමියට කතා කරන්න අයිති දිනවාගේ අපිටත් කතා කරන්න දිනවා. අපිට විවිධ කාරණා කික මේක ඇතුලේ මඩ ගහනකොට ඒකට උත්තර දෙන්න අපිට අවස්ථාව ඔබතුමා තමයි දත් සභාවේ ප්‍රධාන පුටුවේ හිටියේ. ඉතින් ඒක මෙතනින් අවසන් කරනවා මිසක් මේක සම්පූර්ණ CCTV දිනන මාගාව වීඩියෝ කරපේක තියෙනවා. මම සම්පූර්ණ එකතක ෆයිල් එක අනිත් අතේ ෆෝන් එක මම අතක්වත් මට දික් කරන්න නම්ුන්නේ නැහැ. අවශ්‍යතාවයක් උනේත් නැහැ. එහෙම අවශ්‍යත් නැහැ අපිට මේ ගලි බවුසර් ඇවිල්ලා අපේ යන්නේ පෙරළුණා කරන්න. හොඳයි කරුමන්ත විවාදයක් කරන්න අපේ කරා මේක අපේ කරුමෙට ගොහයත් යන ගලි බවුසරයක් අපේ යන්නේ පෙරළුණා. ඒකයි ප්‍රශ්නේ. බොහොම සුතිය. හරි. ඔව් ගරු අන්තිතුමිය. දැනගමගේ මෙන්ති. ඔව්. මට කියන්න තියෙන්නේ මේ සජබේ ඉන්න මානසික ලෙඩ්ඩු ටිකකට හරිද? ඔව්. 5 මේ මානසික ලෙඩ්ඩු ටික ඇත්තටම කනට තමයි ගහන්න ඕනේ. කරුමන්ත අන්තිතුමලා නිශ්ශබ්දව. මට ඒක ගහන්න බැරි වුණා. හරිද? ගලි බවුසර් තමුන්ගේ මව තමුන්ගේ බිරිඳ තමුන්ගේ දරුවා තමයි ගලි බවුසරේ. හරි බොහොම ස්තුතියි. ඔව් ගරු මන්ත්‍රීතුමාලා සියලු දෙනාටම දැනගැනීම සඳහා කියන්නේ මේ සිද්ධිය සම්බන්ධව කරු කථානායකතුමාට ගරු මන්ත්‍රීතුමියත් ඒ වගේ මන්ත්‍රීතුමාලත් ඒ පිළිබඳ අවශ්‍ය අවධානය යොමු කළා තියෙන නිසා කථානායකතුමා මේ වෙනකොට අවශ්‍ය ක්‍රියාමාර්ග ගනිමින් ඉන්නවා. ඒ නිසා සාධාරණ යුක්ති සහගත පරීක්ෂණයක් කළා අවශ්‍ය තීන්දුව දැනුම් දෙයි. ඒ නිසා මේක විවාදයක් කරගන්න එපා. බොහොම ස්තුතියි. මේ සම්බන්ධව නම් කතා කරන්න ඔව් හේසා ගරු නියෝජ්‍ය කථානායකතුමනි මේ ජ්‍යෙෂ්ඨ මන්ත්‍රීවරයෙක් අග්‍රාමාත්‍යතුමා මේ පාර්ලිමේන්තුවේ ඉන්නේ එතුමා දන්න මේ පාර්ලිමේන්තු සම්ප්‍රදාය තුල මන්ත්‍රීවරුන් හැසිරුණේ කොහොමද? අනුර බණ්ඩාරනායක මහත්තයා හැම ওই පුටුවේ ඉඳලා මේ පාර්ලිමේන්තුවේ ගෞරවය ආරක්ෂරේ කොහොමද? අද මේක තනිකර පිටකොටුව තත්ත්වයට පත් වෙලා තියෙනවා. ඔබතුමාලා ඒ වෙනුවෙන් මැදිහත් වීමක් වෙන්න මේ ඕන දේවල් වාචාල ටික මේ පාර්ලිමේන්තුවේ කියන්න දෙන්න එපා. ඒ වුණත් වෙන්නේ අනාගතයේ මේ පාර්ලිමේන්තුව මිනිසු වීරසමන වීරසිංහ මන්ත්‍රීතුමා ඔබතුමාට මිනිත්තු 10ක කාලයක් තියෙනවා. නියෝජ්‍ය කථානායකතුමනි අද මේ පාර්ලිමේන්තුවේ ඉතාමත් සංවේදී විෂයක් ගැන විවාදයක්. සංවේදී විෂයක්. අහිංසක දරුවන් දහස් ගාණක් අමුමමේ මිලේච්ච විදියට මරණකොට ඒ බෝම්බ වදින්න ඕනේ අය මේක ඇවිල්ලා විනාශ කරනවා මේ පාර්ලිමේන්තු සම්ප්‍රදාය. අහිංසක දරුවෝ එහෙ මැරෙනවා ඒ බෝම්බ වලට තල්ලු කරන්න ඕනේ අය මේ පාර්ලිමේන්තුවත් විනාශ කරලා මේ සදාචාරයත් විනාශ කරලා මේ 225 දින ගෞරව දිනාසල කටයුතු කිරීම සම්බන්ධ කර කථානායකතුමනි මිට වඩා මැදිහත් කටයුතු කරන්න. අද දින පාර්ලිමේන්තු පරිශ්‍රයේදී ගරු ඩයනා ගමගේ මන්ත්‍රීතුමිය හා ගරු රෝහණ බණ්ඩාර ගරු සුජිත් සංජය පෙරේරා මන්ත්‍රීතුමන්ලා අතර සිදුවයි කියන කියා මා වෙත දෙපාර්ශ්වයෙන් ඉදිරිපත් වූ පැමිණිලි පිළිබඳව විමර්ශනය කොට වාර්තාවක් මා වෙත කඩිනමින් ඉදිරිපත් කිරීම සඳහා නියෝජ්‍ය කථානායකතුමාගේ සභාපතිත්වයෙන් මහසඳන් මන්ත්‍රීවරුන්ගෙන් සමන්විත කමිටුවක් මා විසින් පත් කරන ලද බව මෙම සභාවට දැනුම් දෙමි. සභාපති ගරු අජිත් රාජපක්ෂ මැතිතුමා, සමාජික ගරු චමල් රාජපක්ෂ මැතිතුමා,
සාමාජික ගරු රමේෂ් පතිරණ මැතිතුමා සාමාජික ගරු කයන්ත කරුණාතිලක මැතිතුමා සාමාජික ඉම්තියාස් බාකීර් මාකර් මැතිතුමා මෙයාගේ සමන්විත කමිටුව මේ සම්බන්ධයෙන් විභාග කළා අපිට වාර්තාවක් දෙයි